ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලගෙත් මේ වගේ නිවසක් හරි ඉඩමක් හරි එහෙමත් නැත්නම් ව්‍යාපාරික ස්ථානයක් හරි විකුණා ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ ඉඩම් කඩම් YouTube channel එකේ දැන්වීමක් පළ කරගන්න. කරන්න තියෙන්නේ තිරයේ දිස්වන අංකයට WhatsApp හරහා අපිට විස්තර එවන්න. වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ මහව නාගොල්ලාගම සහ මහව නගරයට අතර බලල්ල කියන ප්‍රදේශයේ තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. මේ ඉඩම දර්ශනීය පරිසරයක තමයි පිහිටලා තියෙන්නේ. මේ ඉඩම ඉඳලා බස් පාරට තියෙනවා කිලෝමීටරයක දුරක්. ඒ වගේම තමයි ළඟම නගරය මහව නගරයට කිලෝමීටර් 3.5ක දුරක් තියෙනවා. මෙතන භූමි ප්‍රමාණය තියෙනවා අක්කර 1.5ක්. සින්නක්කර නිරවුල් ඔප්පු තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ ඉඩමේ තියෙනවා අලුතෙන්ම ඉදිකරන ලද කාමර දෙකක නිවසක්. ලස්සන පුංචි වැවකට මායිම් වෙලා තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ ඉඩමේ පදිංචි වීමට, ගොවිතැන් කිරීමට, සත්ව පාලනයටද වඩාත් සුදුසු ඉඩමක්. ස්වාභාවික හානි, ඒ වගේම සත්ව හානි කිසිවක් නැහැ. මේ ඉඩමට පිවිසෙන මාර්ගයට බොරළු දම්මා සාදා ඇති නිසා ඕනෑම වාහනයකින් ඉඩමට යාමට හැකියාව තියෙනවා. ඉඩමේ පිහිටීම තැනිතලා නිසා පොළව සකස් කර ගැනීමට කිසිම අමතර වියදමක් දෙවීමට අවශ්‍ය නැත. හොඳම වටිනාකමකින් යුත් මේ ඉඩම හදිසි මුදල් අවශ්‍යතාවයකට තමා විකිණීමට සූදානම් කරලා තියෙන්නේ. ඉතින් ඉක්මනින්ම විකුණ ගැනීමට අවශ්‍ය බවත් කියනවා. මෙම ඉඩමේ විකුණුම් මිල කියන්නේ ලක්ෂ 37යි කියලා. මිල ගණන් කතා කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් තවත් වැඩි විස්තර දැනගන්න පහත දුරකථන අංකවලට කතා කරන්න. 076 84 84 576 074 233 0390.